மரியாதை சம்பாஷ்டே ஒதுவா பதாலிக்குவா இதிரி பார்லிமென்ட் வெர்தி வர்மன் ஜனாதிபதி வலையாலே இவ தோஷாபியோக கேனவாக்க மிக தேசபாரின் பிரச்சனை ஒபதுமாட இதிரி பார்லிமென்ட் வெர்தி யோஜனை கேனிமட ஹியாவதரி ஏக ஜனதாவாதே தீன தயா मम अनागत पार्लिमेंट अनिवार्य मे दोषाभियोगे किटुंपत् मम मंत्री असंगारे इद्रिपत्कर मम जनापत्व तम भी अवस्थावती नम जाति समावारगे रवि श्रीनिवरत्न इवत्कर नुकलोत्पमन दोषाभियोगे गेन्नी हेब मम इलंग मंत्री इन्नो नब असूटम मम रणिल विक्रम सिंह अगमति वर आटे योगना विश्वास भंग योजना किटुंपत् मम रिशार्ड बद्यूडी नमति वर आटे योगना विश्वास भंगे रवि से राजित सेनारत् नमति वर आटे योगना विश्वास भंग सियालम विपक्षे मम कटुंपत्करे मम तम इद्रिपत्कल बवट एकाबद्ध विपक्ष हेतुगेन्वे निशा मे मे वेडे किरी मे हकियाव मम प्रदर्शने गल तीन मम पार्लिमेंट तीनो नद्दीन जनताव तीरने कर मम हिट मम करो नेता सर्व जन बल अनिवार्य जनाधिपति वरया मे संबंधे नींद मेक यटपत् तमंगे बेरद नून का अंटे हिटियो अनिवार्य मेदे अपिकरण बैन तो अपिबलागने एटम मे लू दिखन विला वार्ता एली महमूल एलियटे आवटिक मद मे पास को विमर्शने बारव सिटी पास को विमर्शने लुकुम चुदीते तत्कूल धर हो महामूल करोगन की मेक एफ बी अमेरिका वे एफ बी आई ऑस्ट्रेलिया वे ऑस्ट्रेलियन फेडरल पॉलिस मे संबंध गमुर विमर्शन अकरला मे अतंगूट रंगे अतम चुदीते तवदूट परीक्षण की मे आवश्यकता न्याय की निगमने करलाइतमागोल परीक्षण कटीत अवसर कले इट महामूल कर दवा ना महामूलकर हेलिकर के नाय एक्को हेलिकर ना जनाधिपत मारती महामूलकर कथाकर्ण के ना के प्रधानत्कबुद्धल कमिट पत्कल हरी महामूलकर एलिडगनी मे नुदन्ना महामूलकर विमर्शन अट तहुवेन्न हेबाई महामूलकर किन्नवाला कौर हरी दंडवाणीतु मतमा वहाम पोलिस अभी दंडवा महामूलकर किन्नगे मे हेमन तो मे दनट महामूलकर मे एक सारांगे गुरुवरेटे मौलवी तमाइ महामूल करुदीट अंदर एक वेरदी ना दंडकनी गेन्डो साक्षि सहित तो रे मे विमर्शन अंत सहाय वीत मध्य हमूति वेडने महामूल करुगे पुलिस तम दंड तोरतर लबा देंडोनी हेम एक रे देशपालन विद्या वक्की तमाइ अपने निगमने के रे उबतुमाट रटे महाजन आरक्षक अमात्यांश लेखंवरया पोलिस विमर्शनेक पलम पेले चुदुते साक्षि सहित हेलिकिरीम प्रमाणवत् नैवगे दन्वन उबतुमाट पास्कु प्रहरेक रे पोलिस पोलिस महाजन आरक्षक अमात्यांश अटते कीने कत ए अमात्यांश लुकुम पुटूट तमाई अमात्यांश लेखम केन कत किन कारणा तुन तेरे नो नम के गुट मे हेलिधर हुए भयानकम तेरे एक मगिन आंडेन्मकूट कोमदन कीरणीकिरीमे विशेषज्ञ वैद्यवर बवट विशेषज्ञ वैद्य अंड्र दिशा नायक पत्लातीनो यु मगे तीन वैद्य ज्ञाने मम कोमावक सिटी भव हनगिन तीनो उबट पुलवांग अंदे मुनरोहाल दंडे वैद्यतुमा एन्नी इतनी वैद्यतुमा हमुला उब कोमावेन्दीला युतुमाला परीक्षा कर मम वृत्ति इंजीनियर एक्सा नीतिज्ञ भाई वैद्य वृत्ति नम कवदेदी ये बलापुर विषय दाने वार्ता हम रणिल विक्रम सिंह महत्या दैंग रवि श्रीवरत्न महत्या वेदिका भी नगिनो रणिल विक्रम सिंह महत्या दकिंडी कोई वार्ता के ओक रणिल विक्रम सिंह महत्या नेता इतने वेन के खरी वेदिका नगल की मेन मिया मेकट अदाल प्रश्न हर मतुकरा मगे नवे रणिल विक्रम सिंह मतिमागे तोट अनूर रणिल रहस पेमग्न हेमोम वेदिका भी कथाकर एक तव साक्षी अद दंडने अनुरकुमार मेतुमाट जनाधिपति वर्ण आवासीन निकम इतंड पास को विंदते अंत साधारण करणवा ये वेडे मम रवि शनिरत्न बार दिनवा के अद्दी रवि शनिरत्न महत्या पपू डिग्डिग्गल गहन कौर दनांगिटी यतम दनांगिटिया मम तमाइ मेके लुकुम वगक्यूत्त के यतकोट
රන්රු කුමාර මහත්තයාව අපහසුතාවයට පත් කරන්න අවශ්‍ය වුණා නම් එතුමා ජනාධිපති වෙන එක වළක්ව ගන්න අවශ්‍ය වුණා නම් අර කතෝලික තීරයේ ඡන්ද ටික එතුමාට ලැබෙන එක වළක්ව ගන්න අවශ්‍ය වුණා නම් හිටපු ජනාධිපතිතුමාට මේ වார்த்தාව ප්‍රසිද්ධ කිරීමට හැකියාව තිබුණා එතුමා නොකලේ ඇයි කියන එක ගැන මට අහන්න බැරි වුණේ මම වார்த்தාව ගැන දැනගන්නේ පසු කාලීනව ඡන්දෙන් පස්සේ හැබැයි හැබැයි ඔබට අදත් එතුමගෙන් අහන්න පුළුවන් අනුර කුමරු රජවීම ගැන සීනයක් දුටු නිසා ද මෙවිනි බරපතල වார்த்தාවක් හෙළි නොකර සිටියේ කියලා සිනියසින්නි බාර දුන්නේ අකමැත්තෙන් නෙවෙයිනේ මම මොකද අනුර මොකද වගේ හැංගීමෙන් කිව්වේ මා මේ වැල්පාලමේ අමාරුවෙන් ගෙනාපු දරුවා සෙනෙහසින් මම ඔබට බාර කරමීම නේද කිව්වේ ඒකත් ඔය වචන ඔය විදිහටම පාවිච්චි කරන එකක් නෑ ජනාධිපති ධූරයටපත් උනේ වෙනත් කෙනෙකුනම් දැන් ඒ විදිහ ඇත්තටම මේ රනිල් වික්‍රමසිංහ ඔබ ඔබතුමා කියන්නේ රනිල් වික්‍රමසිංහ මහත්තයා මේක දැනගෙන ඉන්නේ නැති කියන්න නැත්නම් අනුර කුමාර මහත්තයාට සහයෝගයක් දෙන්න වගේ එහෙම අදහසක් නේද කිව්වේ නෑ මම නිශ්චිතව කිව්වේ මම හරියට දන්නේ නැහැ ඒක අහන්න ඕනේ රනිල් වික්‍රමසිංහ මැතිතුමාගේ මේමත් වෙන්න පුළුවන් දැන් ඒකට තමයි දැන් ජනශීල වර්තාවේ මේ ජනතාවට හුඟ කොටසක් කියනවා ඔබතුමාලා දැක්කත් ඕක අනිත් කොටසක් කියනවා ඔබතුමා සූදානම් නැද්ද ඒ කොටස ජනතාවට එන්න කිසිසේත්ම නැහැ මම කිව්වා මේ අවස්ථාවේදී මගේ කතාව අහගෙන හිටියා නම් මේ වර්තාවෙත් තියෙනවා කමිටු සමාජිකයන් ඇමුණුම් මේ ඇමුණුම් වල තියෙනවා විදේශයේ බුද්ධ්‍යංශ වලින් එවූ වාර්තා අපේ බුද්ධ්‍යංශ වල සැලසුම් අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවේ අපරාධ විමර්ශනයේ සැලසුම් එයාට තොරතුරු දෙන අයගේ නම් ඒ නිසා ජාතික ආරක්ෂාවට බරපතල තර්ජනයක් එල්ල වෙන බව දැක්ක නිසා තමයි කමිටු සමාජිකයන් මේ ඇමුණුම් ප්‍රසිද්ධ කරන්න එපා කියලා තියෙන්නේ ඇත්තම කියනවා නම් පසුගිය ආණ්ඩුව කතරම් විපක්ෂයෙන් පීඩනයක් එල්ල වුණත් මන්ත්‍රීවරුන්ට පරිශීලනය කරන්නත් අර වාර්තාවේ කොටස් යටපත් කරන්න කිව්ව කොටස් දීලා පුස්තකාලේ තිබුවම වුණ මන්ත්‍රීගුණ දෙතරන් නෙවෙයි පුස්තකාලේ නිලධාරීන්ට දැකලා මේකේ තියෙන මේවා එළියට යෑමේ අවධානම ඇති වෙලා තියෙනවා ඉතින් ඒකත් එක්ක මම හිතනවා එදා ඒ වාර්තා පුස්තකාලේ තිබු එකත් වැරදි මේවා ජාතික ආරක්ෂාව කියන්නේ සෙල්ලම් දෙයක් නෙවෙයි මේ යමුණු මම ප්‍රසිද්ධ කරන්නෙත් නෑ අවාසනාවට මේකත් කියන්න ඕනි මම කිව්වනේ රවි සෙනවිරත්න මැතිතුමාගේ මූලික අයිතිවාසිකම් නඩුවේ ගොනුව මං අද්දිනේ කරා කියලා මේ රටේ අද මහජන ආරක්ෂක අමාත්‍යාංශ ලේකම් ධූරයේ දරන කෙනා කිසිම වගකීමකින් තොරව බුද්ධ්‍යාංශ වාර්තා ගණනාවක් තමන්ගේ තර්කයේ සනාථ කිරීම සඳහා බුද්ධ්‍යාංශ වාර්තා විතරක් නෙවෙයි අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවේ අපරාධයක් පරීක්ෂා කිරීමට හදන රහස් සැලසුම් පවා ඇමුණුම් විදියට උසාවියට දාලා තිනවා අද ඕනම කෙනෙකුට ඒක ගන්න පුළුවන් මේ අවදානමක් තියෙනවා ඉතින් රවි සෙනවිරත්න මහතාමෙන් වගකීම් විරීතව මට වැඩ කරන්න බෑ ඒ නිසා මේ ඇමුණුම් කිසිවක් ප්‍රසිද්ධ නොකළ යුතුයි කියන ස්ථාවරේ මම ආණ්ඩු ඉදිරිදිත් ඉන්නවා විපක්ෂයේ ඉන්න ඉදිරිදිත් ඉන්නවා ආණ්ඩු අපේ නොඋනට රට අපේ ඔබතුමාලක තියෙන වார்த்தාව තවත් ආයතේ තියෙනවද මම කියවනේ ඔක්තෝබර් මාසේ 10 වෙනිදා මට තැපෑලෙන් ආවේ මට විතරක් එව්වා වෙන්න බෑ තව ඉතින් විශාල පිරිසකට යන්න ඇති ඉතින් සමහරු මේක බලලා අවදානම් පිළිබඳ පොඩි ඇගීමක් කරලා ඉල්ලම් කණ්ඩෝ නැහෙනි වගේ හැඟීමක් ඇති වුණා නම් තමන්ගේ ආරක්ෂාවට තර්ජනයක් වගේ හැඟීමක් ඇති වුණා නම් මේක ප්‍රසිද්ධ කරන්න පැකිලෙන්නේ නැති ඊළඟට පාලඥයන් නොවන නිසා වුන් නියුම බලලා නිකන් හිටියා මම දන්නේ නැහැ යව්වේ දේශපාලඥයන්ටද දේශපාලඥයන් නොවන අයටද මාධ්‍ය ආයතන වලටද ඔබතුමාටත් ලැබුණාද කියන එක මම දන්නේ නැහැ ඉතින් සමහරුත් මේ වගේ දෙයක් ලැබුණාම රාසිගත වාර්තා තිබෙන නිසා නීති උපදෙස් ගන්නවා. ඉතින් අර උපුල් කුමාරපිරු මහත්තයා මාව බය කරන්න හදුවනේ. මේක රාජ්‍ය රාස් පනතේ දඬුවම් ලැබිය හැකි වරදක් කිව්වා. අපේ විජිතේරත් ඇමතුමා කිව්වා මේවා වහාම ගෙනල්ලා දින තුනක් ඇතුළත බාර නොදුන්නොත් බලාගෙනයි කිව්වා. ඉතින් මේ වගේ දේවල් දැක්කාම ඉතින් පොඩ්ඩක් පැකිලීමක් ඇති වෙනෝනේ. මොකද ඒකේ තියෙනවා වසර 14ක සිර දඬුවම් ලබා දිය හැකි කියලා. ඉතින් ඕනෑම කෙනෙක් පැකිලෙනවා මට වාසනාවට මම නීතිඥයෙක්ින්දා මට නොමිලේම උපදෙස් දෙන්න ලංකාවේ ඉන්න කීර්තිමත්ම ජනාධිපති නීතිඥවරු ඉන්නවා ඒක නිසා මගේ ඔලු ගෙඩියත් බේරෙන ආකාරය මම ප්‍රසිද්ධ කරේ ඒක ඔලු ගෙඩිය බේරගත්තේ කොහොමද කියන එක මම ප්‍රසිද්ධ කරන්නේ නැහැ පොලිසියෙන් ප්‍රශ්න කරාම පොලිසියට තේරෙයි මම නැත්තම් උපාය දන්නෝ අපාය නොවේටිති කියලා ඉතින් ඔබතුමා තාමත් බලාපොරොත්තු වෙනවා දැන් පොලිසිය එයි කියලා දැන් නම් එන්නේ නැහැ මට ආරංචි
මේ පිළිබඳ විමර්ශනයේ පටන් ගන්න පාර්ලිමේන්තු මැතිවරණ අවසන් වුණාම නැත්තම් විපක්ෂයේ මර්ධනය කරන දැනටම සීලුම් පක්ෂ පණිවිඩකරුවාට වෙඩි තියන්න එපාය කියලා ජනාධිපතිතුමා ඉල්ලීමක් කරා ඒ නිසා පාර්ලිමේන්තු මැතිවරණයේ අවසන් වන තුරු මට නිදාසේ ඉන්න අවස්ථාවක් තියෙන බව තමයි මට ආරංචි. ඒ කියන්නේ ඔබතුමා මේ දවස් ටිකේ බය නැතුව එහෙම යනවා. කිසිසේත්ම බය වෙන්න අවශ්‍ය වෙන්නේ බය නම් දෙයිනේ මේක මට නොකිය ඉන්න මම කිව්වේ එව්ව කෙනා කවුරු වුණත් මට විතරක් එවන්න හේතුවක් නැහැනේ. මොකද මේ අපේ තාත්තා ජනාධිපති ලේකම් කාර්යාලේ වැඩ කරන්නේ නැහැනේ. තාත්තා තියා අපේ පවුලේ කවුරුත්ම නැහැ. ඒ නිසා එවන කෙනත් අවදානමක් ගන්න ඕනේ. ඒතර මේ මම ප්‍රසිද්ධ නොකළොත් එයා ගත්ත අවදානම වැඩක් නැති වෙනවා. එහෙනම් මම හිතනවා 10 12 දිනකට ඕක යවලා ඇති. කියන්නේ ඔබතුමා කියන්නේ අනුර කුමාර මහත්තයාත් මේක කියවලා තියෙන්නේ කියලා ඔබතුමාගේ හිතන හැටි. ඇයි එතුමා කිව්වේ? එතුමා කිව්වනේ මේ වාර්තා දෙක නිකම්ම නිකම් කමිටු වාර්තා දෙකක් කියලා. ඉතින් දැක්කේ නැත්තම් ඒක කොහොමද එහෙම කියන්නේ? මේක මහත්තයාගේ නම දකින්න ඇති කියලා ඔබතුමා හිතන අනිවාර්යයෙන්ම ඒකනේ නැත්තම් වෙලා එදා 6 වෙනිදා අත් දෙකෙන් මේ වාර්තා දෙක අරන් වීරය වගේ යනවනේ. රනිල් වික්‍රමසිංහ මහත්මයා ගාව තිබ්බ වාර්තා දෙක අපි විපක්ෂයේ ඉන්න කාලේ සටන් කරේ මේවා ජනතාව දැනගත යුතුයි කියලා. ඒ සුද්ධ වූ අයිතිය. එතුමාගේ වචන වලින් කියනවනම් ඒ සුද්ධ වූ අයිතිය ජනතාවට ලබා දෙන්න ඔන්න මම අරන් ආවා කියලා තමයි එන 6 වෙනිදා කටුව පිටියන්නේ. එහෙම නොකලේ තමන්ගේ මිත්‍රයන්ගේ තමන්ට ඡන්දෙදි වේදිකාව උඩ නැගලා කතා පවත්වලා උදව් කරපු අයගේ නම් මේකේ තිබුණ නිසා. පැත්තකට යොමු කරනවා අර මුලින්ම අර ජනතා විමුක්ති පෙරමුණ ලිස්ට් එකේ හිටපු මන්ත්‍රී ලැයිස්තු මන්ත්‍රී කෙනෙක් කරත් මේ ගැන මේ මම ඒක කතා කරා. ඔව් ඒක තමයි ඒක. එතකොට වෙන පැත්තකටද මේ කියන්නේ ආයේ? ඉතින් අපිට සාමාන්‍ය සැකය ඇති වෙනෝනේ. දැන් පාස්කු විමර්ශනයේ චුදිතය වෙන්න ඕනි කෙනාට වැඩේ බාර දුන්නම මං කිය හොරාගේ අම්මගෙන හොරාගෙන් පේනහන්නේ. බාර දුන්නම දැන් තමන්ව බේරෙන්න ඕනින්ද කියන කෙනා ඕන දෙයක් කරනෝනේ. එයාගෙන් යුක්තියට වෙනව වෙනුට ආණ්ඩුට උන දෙය කෙරෙන්නේ. එතකොට ඊබ්‍රහීම් බේරා ගැනීමේ ඌමනාව තමයි මේ වෙන්නේ කියන සාධාරණ සැකේ. මොකද අපිට ඊබ්‍රහීම්ගේ සම්බන්ධේ ඊබ්‍රහීම්ගේ පුතාලා දෙන්න තමයි මේ මරාගෙන මැරෙන ප්‍රධාන චරිත දෙක. ඒ විතරක් නෙවෙයි ඊයේ කාදිනල් තුමන් කියනවා මේවට පුපුරුණු ද්‍රව්‍ය හොයාගත්තේ කොහොමද කියලා අපි හොයාගන්න ඕනේ කියලා. ගරු කාදිනල් තුමනි ඒක හොයාගන්න දෙයක් නැහැ. මාලිමාව ජාතික ලැයිස්තුවේ හිටිය මොහමඩ් ඉබ්‍රහීම්ගෙන් තමයි පුපුරණ ද්‍රව්‍ය මේ ත්‍රස්තවාදීන්ට ලැබෙන්නේ. ඒ පිළිබඳ ඒ කාලෙම පොලිසිය තොරතුරු අනාවරණය කරගත්තා. ඉතින් අපි මේ හොදෝදා මඩේ දම්මේ හොයාගෙන තියෙන තොරතුරු යලි හොයමින් මේ පාස්කු ප්‍රහාරය වවාගෙන කන්න නරකයි. මේක ඉවර වෙන්න ඕනේ. ඉතින් ඉවර කරන්න දෙන්නේ නැත්තේ යටි අරමුණු තියන අය. දැන් ඔබතුමාගේ ඉල්ලීම වන්නේ රවි සෙනවිරත් මහතා මේ තනතුරෙන් ඉවත් කිරීම. එහෙම යුවිය යුතු නැද්ද? කොහෙද මට කියන්න නඩුවක විත්තිකාරයා පොලිසිය ලොකු පුටුවේ වාඩි වෙලා නඩුව අපරාධය පිළිබඳ විමර්ශනය කරේ? මෙහෙම එකක් මීට කලින් අහලා තියෙනවා. මට මතකයි ලලිත් වීරතුංග මැතිතුමාව තමයි ගෝඨාභය රාජපක්ෂ මහත්මයා තමන්ගේ ජනාධිපති ලේකම් විදිහට තෝරගත්තේ. එතකොට ලලිත් වීරතුංග මහත්මයා කිව්වා මට එරෙහිව නඩුවක් තියෙනවා, මට ජනාධිපති ලේකම් විදිහට විනිසුරවරුන් සමග ඍජුව ගනුදෙනු කරන්න වෙනවා. ඒ නිසා නඩුව අවසන් වනතුරු මට මේ තනතුර බාර ගන්න බෑ. කියන්නේ ගෝඨා අනුර දිසානායක ජනාධිපතිතුමා මේ පත්වීම කළ එකත් වැරදි, ඊට වඩා වැරදි තමන් මේ පොලිස් විමර්ශනයේක ප්‍රධාන චුදිතේ මාව අත්අඩංගුවට ගන්න යනවා කියලා මෙයා උසාවි ගියා. කියන්නේ මේ ගැන දන්නේ නැහැ කියන්න බෑනේ. දැන දන්නේ ඉඳන් උසාවි ගි. එහෙව් චරිතයක් විමර්ශනයේ සිදු කරන පොලිසියේ ප්‍රධානිය බවට පත්වීමත් පත්වීම බාර ගැනීමත් කියන දෙකම වැරදි. හැබැයි ඉතින් තමන්ම මේක ඉතින් ලොතරැයියක්නේ. තමන්ම චුදිතය වෙන්න තමන්ම චුදිතය කරන්න විමර්ශනයක් කරන පොලිසිය තමන්ගේ යටතරපත් වෙනවා. ඉතින් තමන්ගේ ජීවිතේ වේර ගන්න එතුමා බාර ගන්න ඇති. හැබැයි ජනාධිපතිතුමාට තිබුණා තමන්ගේ දේශපාලන සගය වෙනුවට සමස්ත ජාතිය ගැන පාස්කු ප්‍රහාරයේ විඳිතයන් ගැන. දැන් මේ වෙද්දී ඔබ කියන්නේ අනුර කුමාරට හොරාගේ අම්මගෙන් පේනහල වැඩක් නැහැ කියලාද කිව්වේ? නෑ නෑ මම එහෙම කිව්වේ නෑ. මම කිව්වේ හොරාගෙන් පේනහල වැඩක් නෑ. අම්මා නෙවෙයි හොරා. ඉතින් දැන් මේ පාස්කු මම දන්න තරමින් රවි සෙනවිරත්න මැතිතුමාගේ මෑණියන්ව කිසිම තනතුරකට පත් කළා නෑ. පත් කළා තියෙන්නේ එතුමව. ඒතර මේ දැන් මේ දැන් කරන්නේ හොරාගෙන් පේනහනවා වගේ වැඩක්. ඔහු හොරාගත් බඩු ගැන කියන එකක් නෑනේ. අපි මේමයි ඒවා හතරේ පන්තියේදී අපිට උගන්වන්නේ ජීවිතේට පාවිච්චි කරන්න. මම දන්න තරමින් අනුර කුමාර දිසානායක මැතිතුමා හතරේ පන්තියේ නෙවෙයි උපාධියත් සමත් වැඩක් නැහැ ඉගෙනගෙන ඉගෙන ගන්න දේ එදිනෙදා ජීවිතේට පාවිච්චි කරන්න නැත්තේ. ඔබට මතකයි ඇති අපිට හතරේ පන්තියේ නෝක කියලා දුන්නේ හොරාගේ අම්මගෙන් පේන හන්න එපා කියලා. ඒක එතුමාට මතක තිබ්බනම් හොරාගෙන් පේන හන්න යන්නේ නැහැ. දැන් මේ වෙද්දී ඔබතුමා කාදිනතුමාගේ
කතෝලික ජනතාවගේ උදහස ලක්වනවා MPP ජනතාවගේ උදහස ලක්වනවා මම මං හිතන්නේ කතෝලික ජනතාවගේ උදහස ලක්වන්න කිසිම හේතුවක් නැහැ කාදිනතුමා අතරපත් වෙලා හෙළිනු කරපු දෙයක් ඒ පාස්කු ප්‍රහාරය සම්බන්ධව ඉතා වැදගත් සාක්ෂි සහිත කාරණේ මම දිනවකවානු ලිපි ලේඛනවල වාර්ණා සහිතව කිව්වා එමුණු ඉදිරිපත් කරන්න බැරි කමිටුව එහෙම නිර්දේශ කරලා තියෙන ඒ වගේම රටට හානියක් වන නිසා හැබැයි එමුණු මාස්ත්‍රයෙන් ආපු නිගමන ටික මේ වාර්තාවේ තිබෙනවා ඉතින් මේ කතෝලික ජනතාව ආණ්ඩුවත් කාදිනතුමත් කතෝලික ජනතාවට හෙළි නොකර හිටිය සත්‍ය කාදිනතුමා මේක දන්න බව පැහැදිලිනේ එතුමා කියනවානේ මොකද්ද මේක ඉන්නවා රාජ්‍ය නිලධාරින් දෙන්නෙක් වැරදි කරු කරලා ඒක නිසා අපි මේක පිළිගන්නේ නැහැ කියලා. ඒතර එහෙම ඒකයි එතුමාගේ නිගමනයේම වැරදි. තර්ක ශාස්ත්‍රයේ තියෙනවා තර්ක මට තර්කා භාෂ මං හිතන ඉංග්‍රීසියෙන් කියනවා ෆැලසි කියලා. ඒ කියන්නේ නිගමනයන්ට එළවීමේ වැරදි ආකාරයන් ගැන. ඉතින් මේක ඇල්ල ජනෝත්වේදන තර්කා භාෂයි කියලා තමයි තර්ක ශාස්ත්‍රය උගන්වන්නේ. ඉතින් එතුමාගේ නිගමනයේට එළඹී ආකාරයම වැරදි. හැංගීම් බර වෙලා තමයි එළඹිලා තියෙන්නේ මන් දන්න එකෙක් මට හිතවත් එකෙක් වැරදි කරු කර නිසා මේ වார்த்தාව මම පිළිගන්නේ නැහැ ඒක ඊටාම වැරදි ප්‍රවේශයක් වார்த்தාවක් සම්බන්ධයෙන් ඒ නිසා මම හිතන්නේ කතෝලික ජනතාව සතුටු වේවි මේ තමන් ඡන්දේ දුන්න ආණ්ඩුව තමන්ට යුක්ති ඉටු කරන නාමේ නිකමට හිතන්න මේක හිලි කරේ නැත්තම් රවි සෙනවිරත්න සහ ශානියා